Have a nice day. ඔයාට සුබ දවසක්. Have a nice day. ඔයාට සුබ දවසක්. Nice to meet you. ඔයාව හමුවීම සතුටක්. Nice to meet you. ඔයාව හමුවීම සතුටක්. Nice to meet you. ඔයාව හමුවීම සතුටක්. I'm sorry. මට සමා වෙන්න. I'm sorry. මට සමා වෙන්න. I'm sorry. මට සමා වෙන්න. It's all right. හැමදේම හරි. It's all right. හැමදේම හරි. It's all right. හැමදේම හරි. Yes, of course. ඇත්ත වශයෙන්ම. Yes, of course. ඇත්ත වශයෙන්ම. Yes, of course. ඇත්ත වශයෙන්ම. Nothing special. විශේෂ කිසිම දෙයක් නැහැ. Nothing special. විශේෂ කිසිම දෙයක් නැහැ. Nothing special. විශේෂ කිසිම දෙයක් නැහැ. Never mind. ගණන් ගන්න එපා. Never mind. ගණන් ගන්න එපා. Never mind. ගණන් ගන්න එපා. Good idea. හොඳ අදහසක්. Good idea. හොඳ අදහසක්. Good idea. හොඳ අදහසක්. Excellent. විශිෂ්ටයි. Excellent. විශිෂ්ටයි. Excellent. විශිෂ්ටයි. Everything is ready. ඔක්කොම ලෑස්ති. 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 Everyone knows it. හැම කෙනෙක්ම ඒක දන්නවා. Everyone knows it. හැම කෙනෙක්ම ඒක දන්නවා. Everyone knows it. හැම කෙනෙක්ම ඒක දන්නවා. Hurry up. ඉක්මනින්. Hurry up. ඉක්මනින්. Hurry up. ඉක්මනින්. I don't like him. මම ඔහුට කැමති නැහැ. I don't like him. මම ඔහුට කැමති නැහැ. I don't like him. මම ඔහුට කැමති නැහැ. Get ready. සූදානම් වෙන්න. Get ready. සූදානම් වෙන්න. Get ready. සූදානම් වෙන්න. It's getting dark. අඳුර වැටෙමින් පවතිනවා. It's getting dark. අඳුර වැටෙමින් පවතිනවා. It's getting dark. අඳුර වැටෙමින් පවතිනවා. Don't make excuses. නිදහසට කරුණු කියන්න එපා. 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 Don't worry. කරදර වෙන්න එපා. Don't worry. කරදර වෙන්න එපා. Don't worry.
කරදර වෙන්න එපා. Do you want? ඔයාට මොනවාද ඕන? Do you want? ඔයාට මොනවාද ඕන? Do you want? ඔයාට මොනවාද ඕන? Wait a minute. මිනිත්තුවක් ඉන්න. Wait a minute. මිනිත්තුවක් ඉන්න. Wait a minute. මිනිත්තුවක් ඉන්න. Help. උදව් කරන්න. Help. උදව් කරන්න. Help. උදව් කරන්න. I'll pay. මම ගෙවන්නම්. I'll pay. මම ගෙවන්නම්. I'll pay. මම ගෙවන්නම්. I'll call you when I leave. මම පිටත් වෙනකොට ඔයාට කෝල් කරන්නම්. I'll call you when I leave. මම පිටත් වෙනකොට ඔයාට කෝල් කරන්නම්. I'll call you when I leave. මම පිටත් වෙනකොට ඔයාට කෝල් කරන්නම්. I don't know. මම දන්නේ නෑ. I don't know. මම දන්නේ නෑ. I don't know. මම දන්නේ නෑ. I don't understand. මට තේරුම් ගන්න බෑ. I don't understand. මට තේරුම් ගන්න බෑ. I don't understand. මට තේරුම් ගන්න බෑ.